සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඇත්තටම WhatsApp group එකකට කොහොමද අර normal WhatsApp අර සාමාන්‍යයෙන් වෙනත් ඔයාලා WhatsApp group එකක් ඇදුවට පස්සේ ඒ link එක දානවනේ තවත් WhatsApp group වලට. ඒවෙන් කට්ටිය join වෙන්නේ. ඒවට වඩා ඔයාලට ලේසියෙන්ම වැඩි පිරිසක් හොයාගන්න පුළුවන් ඔයාගේ link එක මේ Google එකේ ඔය search result එකේ උඩින් වෙන වෙබ්සයිට් එකට දැවනම් ඒකට එන පිරිස වැඩි. ඒක නිසා ඔයාලගේ group එකට එන පිරිස වැඩි වෙනවා. ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ Google ඒ වෙබ්සයිට් එකට කොහොමද ඔයාලගේ මේ group එකේ link එක දාගන්නේ කියලා. එහෙනම් අපි යන් ඒ link එක දාගන්නේ කොහොමද කියලා බලන්න. මතකතුව මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා පළවෙනිටම ඔයාලගේ වෙබ් browser එක open කරගන්න. මම මගේ වෙබ් browser එක open කරගන්න. ඔයාලා කියෙන් ඔයාලා Google ඔයාලගේ වෙබ් browser එකේ search bar එකේ search කරන්න WhatsApp group link කියලා මේ තියෙන්නේ. මම ඒක search කරගත්තා. හරි. ඊට පස්සේ ඔයාලට search result එක එන්නේ මෙන්න මෙහෙම තමයි. ඔයාලට දැන් මේ මෙතනම උඩම තියෙනවා group මේ තියෙන join ශ්‍රී ලංකා WhatsApp group link කියලා. ඔයාලා මේ පළවෙනියට මෙන්න result තුන ඒ තුනෙන් ඕනම එකක් ඔබන්න. මම මේක උඩ එකපාරට ටච් කරන්න. ටච් කරා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මේ වගේම කට්ටිය මේ ඇඩ් කරපු group මේවට ගොඩක් පිරිස join වෙනවා නේ. ඔයාලට මේ join වෙන්නත් පුළුවන් මේ ඕනම කැටගරි එකක් දාලා මේ තියෙන්නේ නේ. ඊට පස්සේ මෙතන find group එවුවට පස්සේ මේ තියෙන ඕනම කැටගරි එකකින් ඔයාලට group තියෙනවා බලන්න. නැත්නම් ඔයාලට මේ මෙතන search කරන්නත් පුළුවන්. මෙන්න search කරලා මෙතන search කරන්න. ඊට පස්සේ උතන SL පොඩ්ඩ කියලා search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ channel එකේ WhatsApp group එක. ඒත් මේ join වෙන්න පුළුවන්. ඔයාගේ about එකේ ඔක්කොම ටික පේනවා. එහෙනම් අපි යන් කොහොමද මේ ඔයාලගේ group එකත් මේකට add කරගන්නේ කියලා බලන්න. ඔයාලා පළවෙනිම මේ add WhatsApp group කියන එක උඩ එකපාරට touch කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට දෙන්න තියෙන්නේ ඔයාලගේ දැන් හදලා තියෙන දැන් ඔයාලට කට්ටිය ගෙන්න ගන්න ඕන WhatsApp group link එක. මම මෙතන WhatsApp group link එකක් දෙන්නම්. ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට දෙන්න. මේ ඔයාලගේ මොනවද මේ තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලගේ game වලටද නැත්නම් ඔයකටද මම මේ gaming apps තියෙන දෙන්නම්. ඊට මෙතෙන්ට යන්න. මේ තියෙන මෙතන ඔයාලගේ country එක තෝරන්න. හරි. මෙතන ඔයාලගේ language එක තෝරන්න. ඉතින් සිංහල දුන්නා. මේ ඔයාලා මෙතන description එකක් දෙන්න. මම description එකක් දුන්නා. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන මේ submit button එක දෙන්න. group එකේ tag ටික ගහන්න. නම් ඔහොම දුන්නා. එකට අනම එකක් දුන්නා. හරි. මෙතන මේ submit button එක දෙන්න. ටිකක් load වෙලා වලට මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මම submit කරපු group එක මේ දෙන්නේ. ඊට පස්සේ මෙතන join button එකේ පුවකම ඊට පස්සේ අපේ WhatsApp group එකට ඔයාලව ඔටෝම join වෙනවා. බලන්න බලන්න join now කියලා ටිකක් වෙලා load වෙනවා. ඊට පස්සේ ඔන්න ඔහම අර මම ඇඩ් කරපු group එකට ඔයාව join වෙනවා. ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ හැපැත්තේ තියෙන bell icon එක all දාගන්න. මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. මගේ වීඩියෝ එක හොඳ නැත්නම් like එකකුත් දාන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.